මෙන්න මේ වගේ වැඩ නිසා තමයි ක්‍රිප්ටෝ වලට රෙගියුලේෂන්ස් අවශ්‍යයි. කියන්නේ මේ CB ෆයිනෑන්ස් කියන්නේ ආබිට්‍රම් ඉකෝසිස්ටම් එක ඇතුලේ තිබ්බ DeFi ප්‍රොටෝකෝල් එකක්. මේකේ රග් පුල් එකක් වාර්තා වෙනවා. රග් පුල් කියන්නේ කස්ටමර් ෆන්ඩ්ස් අරගෙන මේ නෙට්වර්ක් එකේ ෆවුන්ඩර්ස්ලා අන්තරස් දාන වෙන එකට තමයි රග් පුල් කියන්නේ. එතකොට මේකට ඉන්වෙස්ට් කරපු කස්ටමර් ෆන්ඩ්ස් කැලේ වතුරේ. ඉතින් මේක මෙවැනි නැවත මේ මෑත කාලේ වාර්තා වෙච්ච අලුත්ම රග් පුල් එකදී මේවා වෙන්න තමයි SEC එකට තවත් ඒගොල්ලෝ තවත් මේකට කියන්නේ මොකද්ද මොටිවේට් වෙන්නේ ක්‍රිප්ටෝ වලට ප්‍රෙෂර් එක දාන්න. ආබිට්‍රම් නෙට්වර්ක් එකේ CB ෆයිනෑන්ස් එක කස්ටමර් ෆන්ඩ්ස් ඩොලර් හොඳ වෙලාවට මිලියන තිබිලා තියෙන ඉතිරියම් 555යි ඒ ටික ඩ්‍රේන් කරලා අන්තරස් දාන උන බව තමයි මේ වාර්තාවේ කියවෙන්නේ. CB ෆයිනෑන්ස් එතනින් ගමු මේ වාර්තාවට Circle CEO Circle කියන්නේ USDC ස්ටේබල් කොයින් එක මැනේජ් කරන ආයතනය. ඒකේ CEO ජෙරමි එලයා එයා කියනවා I am optimistic over Bitcoin spot ETF approval. Progress is being made කියලා ඉදිරියේදී මේ සිද්ධ වෙන වාතාවරණයත් එක්ක Bitcoin ETF approval එකකුත් ලැබෙන්න පුළුවන්. Jeremy believes there has been progress in addressing regulatory concerns that have previously hindered the approval of Bitcoin. කලින් වතාවල Bitcoin spot ETF applications reject වෙන්න තිබ්බ හේතු වලට අවශ්‍ය සාධාරණ මොකක්ද ඒකට කියන්නේ ඒ කරුණු කාරණාවලට පිළියම් යෙදීමක් මේ වෙනකොට සිද්ධ වෙලා තියෙන නිසා ඉදිරියේදී ඇමරිකාව භූමිය ඇතුළත ස්පොට් ETF එකකට අවසරය ලැබෙන්න ලොකු chance එකක් තියෙන බව තමයි ජෙරමි අලෑ කියන්නේ. මේ පේන FTT chart එක FTT daily ByBit එකේ ගොඩ දෙනා මගෙන් අහනවා හොඳ ක්‍රිප්ටෝ එක්ස්චේන්ජ් එකක් කියන්නේ කියලා. මේමයි දැන් ක්‍රිප්ටෝ අපිට කාලා බලලා කියන්න බෑ. නමුත් ByBit කියන්නේ පොපියුලර් ලොකු කමියුනිටි එකක් යූස් කරන ක්‍රිප්ටෝ එක්ස්චේන්ජ් එකක්. ඉතින් Binance එක යූස් කරන්න බැරි තැන්වල ByBit එක යූස් කරන්න පුළුවන්. හැබැයි මෑතකදී කැනඩාවේ මේකට තහංචියක් දැම්මා. නමුත් වෙනත් රටවල ByBit කිසි ප්‍රශ්නයක් නැතුව ඔපරේට් වෙනවා. එක්ස්චේන්ජ් එකක් විදිහට හොඳයි. ඊළඟට ෆියුචර්ස් මාකට් එකේ ට්‍රේඩ් කරනවා නම් ගොඩක් ලිස්ටිං තියෙනවා. ඒ නිසා ඔයාලට ඉන්ට්‍රෙස්ටඩ් නම් මේක account එකක් අරින්න පුළුවන්. link එක තියෙනවා මගේ YouTube video description box එකේ. ඒ හරහා ගියොත් මම හිතන්නේ මට මතක නැත්නම් මතක විදියට commission එකකට පොඩි rebate එකක් ඔයාලට හම්බ වෙනවා. ඒ වගේම channel එකට commission එකකුත් හම්බ වෙනවා. ඔයාලට channel එකට උදව් කරන්න ඕන. ඒ link එකෙන් යන්න. එහෙම නැත්නම් වෙනම ගියත් ප්‍රශ්නයක් නැහැ. ByBit එක popular futures trading වලට තියෙන exchange එකක් බව සඳහන් කළ යුතුයි. මේ තියෙන FTT මේ level එකට ඇවිත් hold කරන බව පේනවා. 775 region එක මේ දෙවෙනි තුන්වෙනි අවස්ථාව නැවතත් අද දවසේ price එක trending upwards slightly. කෙසේ නමුත් පසුගිය දවස්වල 775 ඉඳලා 125 දක්වා price එක appreciate වුණ බව මේ John Ray Jr. කිව්වා මේක exchange එක නැවත පණ ගහලා ගන්න පුළුවන් කියලා. ඒ කතාවත් එක්ක තමයි price එක මේ level එකට ගියේ. ඒ වගේම මේ FTX එක නැවත පණ ගහලා ගන්නවා නම් ඒකට ආයෝජනය කරන්න BlackRock වගේ ආයතන පවා වෙනකොට පොඩි ඉඟිපල කරලා තියෙන බව වාර්තා වෙනවා ඉන්වෙස්ට් කරන්න. එතනින් අපි එනවා ගොඩ දවසකින් බලමු නැති altcoin එකක් බලන්න. ඒක තමයි Chainlink chart එක මේ තියෙන්නේ. Chainlink පසුගිය කාලෙ මෙන්න මේ වගේ price channel එකක් ඇතුළට වැටෙනවා. කීයද මේක ඩොලර් 5.20යි 9.50 තමයි මේජර් channel එක. ඊට පස්සේ මේ sideways කියපු channel එකකින් නැවත කඩන් වැටෙනවා. ආයි price එක 5.20 නුත් 4.70 දක්වා වැටලා දැන් මේ වෙනකොට price එක trending upwards. Chainlink මෑත කාලේ ඇක්ටිව්ම ක්‍රිප්ටෝ නෙට්වර්ක් එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. Chainlink කියන්නේ ඔයදන්නවා Oracle services provide කරන්නේ decentralized world එකට නැත්නම් ක්‍රිප්ටෝ networks වලට අවශ්‍ය real world එකේ තොරතුරු මෙවැනි Oracle networks හරහා තමයි ක්‍රිප්ටෝ වර්ල්ඩ් එකට එන්නේ. ඉතින් මේ බ්‍රිජ් එක මේ සම්බන්ධීකරණය ඉතාම අවශ්‍යයි රියල් වර්ල්ඩ් සහ ක්‍රිප්ටෝ වර්ල්ඩ් අතර තොරතුරු හෝමාරුව සඳහා. ඉතින් මේ Oracle services දැන් විශේෂයෙන්ම Chainlink පසුගියදා Chainlink සම්බන්ධයෙන් මේ වාර්තාව කියනවා Chainlink activity on rise and link shows bullish tendencies. Chainlink එකේ network address activity
10% ඉහළ ගිය බව වාර්තා වෙනවා. වගේම user engagement එක ඉහළ ගිය බවත් on chain activity අනුව වාර්තා වෙනවා. ඒ වගේම bid එකේ ask එකේ price දැන් ඔයාලා දන්නවා bid ask කියලා price දෙකක් තියෙනවා ඕන ටිකර් එකකට. මේ bid ask price difference එක positive 7% දක්වා ඉහළ ගිය බව. ඒ කියන්නේ බුල්ස්ලා price එක push කරන බව වාර්තා වෙනවා. ඒකත් තවත් bullish news එකක් Chainlink වලට. ඒ වගේම අද දවස් බැලුවොත් price එක trending upwards. පසුගිය දින ගණනාවම price එක push වුණා උඩට. ඊයේ එක දවසක් red වුණා. නමුත් අද දවස almost ඒ red එක redness එක අරන් තිනවා green එකකින් බව පේන තිනවා. prices clearly trending up. bottom එක හොයාගෙන තියෙන බව පේනවා මේ 5.20 region එකකින් Chainlink. වගේම මදකට weekly chart එක දිහාවට අවධානය යොමු කරොත් මේ අලුත්ම week එක වාට පේනවා මේ අවසන් වෙච්ච green candle එක ඒක massive reversal එකක්. වගේම අලුත් candle එකත් green, අලුත් සතියත් green. වගේම මේ lower level එක මීට කලින් අවස්ථා කීපයකදී ඒ level එක reach කරලා යන support line එකක් නිසා මෙතන support එක hold කරන් ගොඩක් දුරට ඉඳී තිනවා. at least මේ channel එකේ ඉහළ level එකට price එක reach කිරීමේ අවස්ථාවක් තියෙනවා Chainlink වල. ඉතින් මෙන්න මේ chart එක මේක වෙලා Bitcoin number of entities with balance over 1000. ඒ කියන්නේ මේ Bitcoin අතරම whales ලා සම්බන්ධයෙන් තොරතුරක්. මේ black line එක Bitcoin price එක, orange line එක number of entities with over 1000 equal or larger than 1000 positions hold කරන් ඉන්න whales ලගේ ප්‍රමාණය මේ පසුගිය bear market එක පුරාවට අඩු වුණ බව තමයි මේ වාර්තාවේ කියවෙන්නේ. all time high එක reach කරපු කාලේ Bitcoin whales ලගේ number එක entities 2169ක් තිබිලා තිනවා. හැබැයි මේ bear market bottom එකෙන් පස්සේ මේ මෑතක් වෙනකොට ජූනි මේ price එක උඩට ගියත් drop එක 1672 දක්වා drop වෙලා තිනවා. ඒ කියන්නේ whale entities 497ක් අඩු වෙන බව percentage එකක් විදිහට 123ක drop එකක් බවත් සඳහන් වෙනවා. ඒ කියන්නේ පසුගිය කාලේ market එක මේ calamity එක වෙනකොට whales ලා Bitcoin අතහැර දුවලා තියෙන බව පේන්න තියෙනවා. තවමත් ඒ drop එකේ අවසානයක් නැහැ. මේ low line එක වලට පේනවා trending downwards. මෙතනින් උඩට price එක hold වුණොත් Bitcoin වලට ඒක ලස්සන good news එකක් වෙන බවට කිසිම සැකයක් නැහැ. එතනින් එන්න මෙන්න මේකට SEC crackdown එක crypto වල සිද්ධ වෙනවත් එක්කම Bitcoin తాවකාලිකව S&P 500 එකත් එක්ක තිබ්බ correlation එක අතහැරුණා. මේ blue line එක S&P 500 අවසාන භාගය වලට පේනවා S&P 500 උඩට ගියා. හැබැයි Bitcoin යටට ගිහිල්ලා sideways ගියා. නමුත් මේ වෙනකොට Bitcoin මේ orange line එක අවසානයේ slowly pick up වෙන බව පේන තියෙනවා. මේ පහළ තියෙන oscillator එක මේ China mining ban එක, ඊට පස්සේ FTX collapse වීම, SEC regulations ආදී වශයෙන් විවිධ අවස්ථාවලදී price උච්චාවචනය වෙන හැටි S&P 500ට සාපේක්ෂව මේ වෙනකොට නැවත අර BlackRock spot ETF filing එකත් එක්ක නැවත Bitcoin සම්බන්ධ අවධානය යොමු වෙනවත් එක්ක මේ correlation එක නැත්තම් ඒ decorrelate වෙලා තිබ්බ එක නැවත recorrelate වෙන බව පේන්න තියෙනවා slowly step by step. Bitcoin price එක මේ වෙනකොටත් මේ මොහොත වෙනකොටත් trending upwards. breakout එක සාර්ථක breakout එකක්. ඒක fake out යන නොවන බව මේ වෙනකොට පැහැදිලිව පේනවා. මේක break වුණත් එක්කම price එක trending upwards 20736 දක්වා price appreciate වෙලා තියෙන බව පේන්න තියෙනවා. El Salvador සම්බන්ධව තමයි මේ තියෙන. El Salvador පාසල් ශිෂ්‍යයෝ Bitcoin ඩිප්ලෝමා ධාරීන් බවට පත් වෙච්ච කතාව. මේක ඇනුවලි සිද්ධ වෙන එකක්. මේක ගිය අවුරුද්දේ පටන් ගත්තේ. මේ වෙනකොට ඒ ඩිප්ලෝමා ධාරීන් නැත්නම් Bitcoin ඩිප්ලෝමා එක qualify වුණ පාසල් ශිෂ්‍යයන් ඉන්න බව වාර්තා වෙනවා. El Salvadorෙන් මේ අධ්‍යාපනය පාසල් අධ්‍යාපනය දක්වා ගෙනාවා El Salvador. දැන් ඒ තත්ත්වය සාර්ථකව ගෙනියනවා. ඉතින් මේ first generation එක මේක Bitcoin introduce කරද්දී El Salvador ලොකු ප්‍රතිරෝධයක් දක්වා විපක්ෂය El Salvador මම හිතන්නේ capital city එකට ඇවිල්ලා දේපල ලාභායන කරලා ලොකු විශාල දේවල් ගිනි තියලා ඒ වගේ විශාල කලබලයක් සිද්ධ කරා. එහෙම තමයි අර change එකට resistance එක සාමාන්‍යයෙන් natural ඒක සිද්ධ කරත් නමුත් මේ වෙනකොට ගොඩක් දෙනා slowly Bitcoin පැත්තට හුරු වෙමින් යනවා.
යුරෝපීය රීජන් එකේදී අර සියලු කරන්සි අයින් කරලා යුරෝව ඉන්ට්‍රොඩියුස් කරපු කාලේ ඒ චේන්ජ් එක ගන්නත් අවුරුදු 10ක විතර කාලයක් ගියා. තාමත් චේන්ජ් වෙමින් යනවා යුරෝවට. ඉතින් අවුරුද්දක් ඇතුළත අවුරුදු දෙකක් ඇතුළත මුළු එල් සැල්වදෝරේම බිට්කොයින් වලට හුරු කරන එක ලේසි නෑ. ස්මාර්ට් ෆෝන් එකක ඇප් එකක් යූස් කරන එක අපිට කලින් පරම්පරාවල අයට පහසු නෑ. ඒ නිසා මේ ඇඩොප්ෂන් එකට රෙසිස්ටන්ස් එක තියෙනවා. නමුත් මේ ඉදිරි පරම්පරාව මේ වගේ දැනුවත් කරගෙන යනකොට එක ජෙනරේෂන් එකකින් පස්සේ බිට්කොයින් කියන එක nothing වෙනවා, නැතුවම බැරි වෙනවා. ශිවෝ ඇප් එක මේ ළමයින්ට මේවා ෆෝන්ස් පාවිච්චි කරන එක සුළු දෙයක්. ඒ වගේම මේ දැනුමත් පාසලෙන් ලැබෙනකොට ස්කෝලින් තමයි කරෙක්ට් කරන්න ඕන. රටක් නිවැරදි කරන්න නම් දැනුම නිවැරදි වෙන්න ඕන. ඒ දැනුම පාසලේ ඉඳලම දෙන්න ඕන. දැන් වාහනයක් පාරේ ඩ්‍රයිව් කරගෙන යනවා නම් හෝන් එක ගහන්න නැතුව ඉවසීමෙන් එලවන්න පුළුවන් ඩිසිප්ලින් එක පවා දෙන්න ඕන පාසලෙන්. එතනින් එන ළමයා තමයි ඊට පස්සේ සමාජයට එන්නේ. එහෙම නැත්තම් කනක් ඇහෙන්න කන්දුස් ක්‍රියාවක් නැති නිරන්තර හෝන් නාද වලින් මිනිස්සු ස්ට්‍රෙස්ෆුල් වෙලා තමයි පාරේ යන්නේ. ඒ දේවල් හදන්න ඕන මුලින් පාසලෙන්. ඉතින් මේක ඇමතිකින් ඇමතිට අධ්‍යාපන ප්‍රතිපත්ති වෙනස් වෙනකොට රටක් හදන්න බෑ. දැනුමින් සන්නද්ධ කරන්න බෑ. මේකට නිසි ප්‍රතිපත්ති තියෙනවා නම් රටවල් ගොඩ දාන්න පුළුවන්. මිනිස්සුන්ගේ හැසිරීම ඩිසිප්ලින් එක මේ සියල්ල තීන්දුව වෙන්නේ අධ්‍යාපනය මත නිසා. තව තොරතුරු ගොඩක් තියෙනවා ඊළඟ වීඩියෝ එකේදී අපි මුණ ගැහෙමු. අනිත් තොරතුරු ටික බලන්න.